සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. ඔයාලා අදත් මේක තුලා ඉන්නේ SLREXSUN ඩිජිටල් එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයගොල්ලෝගේ PC එකේ තියෙන Windows 11 OS එක lifetime free active කරගන්න වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකේ විශේෂත්වයක් වෙන්නේ මේ active කිරීමෙන් පස්සේ ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් කනෙක්ට් කරලා ඔයගොල්ලෝ PC එකට ඔයගොල්ලෝගේ activation එක deactivate වෙන්නේ නැති එක. ඉතින් මම දැන් ගොඩක් වීඩියෝස් තියෙනවා ඒ වීඩියෝස් වල activation වලදී ඉන්ටර්නෙට් එක කනෙක්ට් වෙච්ච ගමන් අපේ PC එකට අපේ activation එක deactivate වෙනවා. ඉතින් වැඩි කතා නැති වීඩියෝ එකකින් බලමු කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ තාමත් subscribe කරන්න නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. පළවෙනි description එකේ තියෙනවා මගේ WhatsApp group එකේ join link එක. ඉතින් එතනින් join වෙලා ඔයගොල්ලෝ තියෙන ප්‍රශ්න වලින් අහන්නත් පුළුවන්. එහෙනම් මම අපි අපේ වීඩියෝ එකට ඔයගොල්ලෝ මුලින්ම කරගන්න ඕනි ඔයගොල්ලෝ ටයිප් කරන්න ඕනි CMD කියලා. ඉතින් CMD කියලා ටයිප් කරගත්තට පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් run as administrator කියලා තියෙනවා. ඉතින් මේ ක්ලික් කරලා පස්සේ ඔයගොල්ලෝ yes or no කියලා අහනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතන yes කරන්න ඕනි. yes කරාම ඔයගොල්ලෝ බලන්න පුළුවන් command prompt එක open වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම ටයිප් කරන්න ඕනි slmgr.vbs space ඉරක් UP කියලා ටයිප් කරලා ඔයගොල්ලෝ එන්ටර් කරගන්න ඕනේ. ඉතින් මේ හැම කෝඩ් එකක්ම මගේ පළල description එකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ එතනින් ගිහලාත් මේක copy කරගෙන එන්ටර් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ ටයිප් කරන්න ඕනේ slmgr space dash ipk කියලා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ මේක එන්ටර් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙන්න මේ වගේ වින්ඩෝ එකක් මේක ඕකේ කරන්න. මේකත් ඕකේ කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ටයිප් කරන්න ඕනි මෙතන ආපස්සරයක් slmgr dash space dash ipk කියලා ටයිප් කරලා පළල description එකේ තියෙනවා link වල ඔයගොල්ලෝගේ Windows එකට අදාළ කෝඩ් ටික. ඉතින් ඔයගොල්ලෝ Windows එක ඔයගොල්ලෝගේ තියෙන මොන Windows එකද කියලා බලා ගන්න දන්නේ නැත්නම් settings එක ගිහිල්ලා update and security වල activation කියන තැන යටතේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Windows 11 Pro කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතන වෙනස් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ Pro කියන එක ඔයගොල්ලෝ සමහරවිට තියෙන පුළුවන් Windows 11 Home, Windows 11 Professional වගේ මොකක් හරි එකක් තියෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ඊට අදාළ කෝඩ් එක copy කරලා මෙතනට paste කරගෙන enter කරන්න. ඉතින් චූටි වෙලාවක් ගියාට පස්සේ මෙන්න විදිහට ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් insert product key කියලා. ඉතින් ඊට පස්සේ ඒක okay කරන්න. okay කරලා අපස්සර type කරන්න slmgr space dash skms space s8.uk.to කියලා type කරලා enter කරගන්න. ඉතින් ඔයගොල්ලෝ බලන්න පුළුවන් key management server service machine name set to s8.uk2 successfully කියලා වටනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක okay කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ අවසාන වශයෙන් type කරන්න ඕනේ slmgr space dash ato කියන එක type කරලා enter කරන්න. ඊට පස්සේ තප්පර ගණක් ගියාට පස්සේ ඔයගොල්ලන්ට තවත් message එකක් එනවා okay කරන්න. මෙන්න මේ විදිහේ message එකක් එනවා. ඉතින් ඔයගොල්ලෝ මේක okay කරලා ඔයගොල්ලන්ගේ නැවතත් settings වලට යන්න. ඉතින් settings වලට ගිහිල්ලා update and security වල activation කියන තැනට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ Windows OS එක active වෙලා තියෙනවා. ඉතින් අදට වීඩියෝ ඉවරයි. තාත් මේ වගේ වටිනා වීඩියෝ එකක් අරගෙන බලාපොරොත්තු වෙමින් අදට මම සමු ගන්නවා. සුබ දවසක්.